ගෙනාවේ තවත් මම ආසාවෙන් රස විඳින රසවත් බ්‍රෙක්ෆාස්ට් රෙසිපි එකක්. ඉතින් මේක හදාගන්නේ ඕට්ස් වලින්. ඉතින් ඕගොල්ලන්ට ඕට්ස් වලින් හරි ඉක්මනට ගෙදරදී හදාගෙන කන්න පුළුවන් සීරියල් බෝල් රෙසිපි එකක් තමයි මම ගෙනාවේ. ඉතින් මේක හරිම රසයි, ඒ වගේම හරිම පෝෂණීයයි. අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හදාගන්නත් පුළුවන්. මේ කාලේට ගොඩක් වටිනවා. අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් මේ සීරියල් එක හදාගන්නේ ඕට්ස් වලින්. ඊට අමතරව අපි පාවිච්චි කරනවා මෙන්න මේ වගේ හොඳින් ඉදුණු කෙසල් ගෙඩියක්. මේක මේ විදිහට ලෙල්ල ඉවත් කරගෙන මේ විදිහට බෝල් එකට එකතු කරගන්නවා. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයේ කැමති ඕනම જાතියක කෙසල් ගෙඩියක් පාවිච්චි කරන්න පුළුවන් මේකට. ඊට පස්සේ මේ විදිහට මේ කෙසල් ගෙඩිය හොඳින් මෑෂ් කරගන්නවා. කෙසල් කියලා කියන්නේ ගොඩක් තන්තු බහුල, ඒ වගේම හොඳ පෝෂණීය ආහාරයක්. ඉතින් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් අපේ බර අඩු කරගන්න කෑම හදාගන්න. ඉතින් මේ විදිහට කෙසල් මෑෂ් කරගෙන ඉවරුණාට පස්සේ මෙන්න මේ වගේ තමයි එන්නේ. දැන් මම මේකට එකතු කරගන්නවා කාමර උෂ්ණත්වයේ තියෙන සාමාන්‍ය ප්‍රමාණය ටිකක් ලොකු බිත්තර එකක්. ඉතින් මෙන්න මේ වගේ බිත්තර එක එකතු කරගෙන මේක අර අපි මෑෂ් කරගත්ත කෙසල් එකත් එක්ක හොඳින් මේ විදිහට මික්ස් කරගන්න ඕන. මේ ටික හොඳට කෝපරේට් වෙනකම්. මේක මික්ස් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. දැන් මේකට මම වැනිලා ස්වල්පයක් එකතු කරනවා. වැනිලා බිඳු 2-3ක් වගේ. ඉතින් මේක අත්‍යවශ්‍යම නැහැ තියෙනවා එකතු කරගන්න. එතකොට මේක හරිම රසයි. ඒකත් එකතු කරලා මේ විදිහට මික්ස් කරගත්තා. දැන් මේ චූටි කෙසල් කෑලිත් ඔයගොල්ලන්ට පේන වැඩි තියෙනවා. එහෙම තියෙන දෙන එක හරිම රසයි. එතකොට ඊට පස්සේ මම එකතු කරගන්න යන්නේ ඕට්ස්. ඕට්ස් ග්‍රෑම් 40ක් 45ක් අතර ප්‍රමාණයක්. ඒ කියන්නේ මේ සැහැඳි 2මාරට වඩා චුට්ටක් වැඩිපුර වගේ. ඉතින් මේක මේ විදිහට දාලා මේක හොඳින් මික්ස් කරගන්න ඕනේ. ඕට්ස් ටික හොඳින් මේ බිත්තර සහ කෙසෙල් මිශ්‍රණයත් එක්ක හොඳින් මිශ්‍ර වෙනකම්. මෙන්න මේ විදිහට. ඉතින් ඕට්ස් කියලා කියන්නේ ෆයිබර් ගොඩක් අන්තර්ගත, ඒ වගේම අපිට ගොඩක් පෝෂ්‍යදායී, ඉක්මනින් කෙට්ටු වෙන උදව් කරන ආහාරයක් කියලා ඔයගොල්ලෝ දන්නවා. දැන් ඒක හදාගෙන ඉවරයි. අපි මේ වගේ non stick pan එකක් අරගෙන ඒකට පිරිසිදු පොල් තෙල් වලින් තේ හැඳි භාගයක් වගේ එකතු කරගත්තා. අරගෙන තෙල් ටික හොඳට pan එකේ ස්ප්‍රෙඩ් කරලා මේ විදිහට අපේ මික්ස්චර් එක එකතු කරගන්නවා pan එකට. ඉතින් මික්ස්චර් එක එකතු කරගත්තට පස්සේ මේක ටිකක් ලේයර් එකක් චුටි හීනි ලේයර් එකක් එන විදිහට මෙන්න මේ විදිහට අපි නිකන් රොටියක් වගේ මේක මේ විදිහට pan එකේ වටේට ස්ප්‍රෙඩ් කරගන්න ඕන. එතකොට ඉක්මනින් මේක කුක් වෙනවා. දැන් මේක විනාඩි 3-4ක් වගේ ප්‍රමාණයක් නිකන් මේ විදිහට කුක් වෙන්න දෙන්න. මෙන්න මේ විදිහට තමයි විනාඩි 4කට පස්සේ තියෙන්නේ. ඉතින් මම මේක මේ විදිහට චූටි කොටස් වලට වෙන් කර ගන්නවා අපේ crumbles ටික හදාගන්න. මේ විදිහට චූටි කොටස් වලට ඔයාලා කැමති විදිහට මේක වෙන් කරගන්න පුළුවන්. මේ විදිහට වෙන් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේක අනිත් පැත්තට දාගන්න. රොටියේ ඉතුරු ටික අපිට මේ විදිහට කුක් කරගන්න ඕන නිසා. දැන් ඔයාලට පේනවා ඇති අනිත් පැත්ත හොඳ ලස්සනට පිච්චිලා තියෙනවා. හරිම රස පාටයි. ඒ වගේම මේ වෙලාවේ හරිම සුවඳයි. ඉතින් මේ විදිහට ඔක්කොම ටික crumbles ටික අනිත් පැත්තට හරවලා අපි ඒකත් ඒ පැත්තත් කුක් කරගමු විනාඩි 3-4ක් වගේ. ගොඩක් කුක් කරන්න දෙන්න එපා. එතකොට කර වෙන්න බලනවා. දැන් තියෙන විනාඩි 3කට පස්සේ මේ විදිහට crumbles ටික ඉතින් උඩින් එළියෙන් හරිම crispy, ඒ වගේම ඇතුළ හරිම soft විදිහට තියෙනවා. දැන් අපි ඒක බෝල් එකට මේ විදිහට එකතු කරගමු. ඉතින් මේ විදිහට crumbles හරිම රසට උණුවෙන් හදාගන්න පුළුවන් oats එක්ක. ඉතින් මේ විදිහට මේක හදලා මේක ඕගොල්ලන්ට රස බලන්න පුළුවන්. ඔයාලා කැමති දෙයක් මේකට එකතු කරගෙන පළතුරු ಜಾති, යෝගට්, නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් මුදවපු කිරි, ඒ වගේ දෙයක් පාවිච්චි කරන්න. මේකට යෝගට් තමයි මම අද පාවිච්චි කරන්නේ. ඔයාලට පුළුවන් ග්‍රීක් යෝගට් පාවිච්චි කරන්න, non fat යෝගට් පාවිච්චි කරන්න. ඒ වගේම මම අද කෙසල් පාවිච්චි කරනවා. කෙසල් මේ වගේ චුටි පෙති ටිකක් කපලා තියාගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වෙනුවට ස්ට්‍රෝබෙරිස්, ඇපල්, නැත්නම් අඹ, අන්නාසි ඒ වගේ පළතුරු జాතියක් උනත් පාවිච්චි කරන්න. ඒ වගේම chia ඇට වලින්
තේ හැඳි දෙකක් මේ විදිහට එකතු කරගන්නවා. දැන් අපේ උදේට හදාගන්න පුළුවන් ඉක්මන් ලේසි බ්‍රෙක්ෆාස්ට් එක රෙඩි. Oats crumbles තමයි මම අද හදාගත්තේ. ඉතින් මේකට මම මේපල් සිරප් ටිකක් එකතු කරගන්නවා උඩින්. ඔයාලට ඒ වෙනුවට කාබනික මී පැණි, පිරිසිදු මී පැණි පාවිච්චි කරන්න පුළුවන්. මේ සැහැන්දක් වගේ ප්‍රමාණයක්. ඒ වගේම මං හිතනවා මං අද ඔයාලට ගෙනාවු මේ රෙසිපි එකටත් ඔයගොල්ලෝ ගොඩක් කැමති ඇති. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මම දැන් රස බලන්නයි හදන්නේ. හරිම රස පාටයි. අපි කාලා බලමු. හරිම රසයි. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. කමෙන්ට් එකක් දාන්න. තාම අපේ channel එක subscribe කරලා නැත්නම් ඉක්මනින්ම කවිද ටැච්චප් YouTube channel එක subscribe කරලා තියාගන්න. එතන තියෙන all bell icon එක press කරොත් මේ වගේ videos තාව ගාම ඔයාලට ගෙන්න ගන්න පුළුවන් ළඟටම. ඉතින් තවත් දවසක රසවත් ඩයට් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.